ඔන්න ඔක්කොටම කලින් මං ඔයාලා හැමෝගෙන්ම සමාව ඉල්ලනවා වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණාට. ඉතින් එක්සෑම් එක පැක් වෙලා ඉඳලා අද තමයි ඔන්න වෙලාවක් හම්බුනේ ඔයාලත් එක්ක බැච් ෆොටෝ ඩේ එකේ විස්තර අරගෙන එන්න. ඔන්න දැන් මං මේ බැච් ෆොටෝ එකට අපි රෙඩි වෙලා ක්ලාස් එකට යන ගමන් තමයි ඉන්නේ. බලන්නකෝ ඉස්සරහට ඔය අනිත් විස්තර ටික. දොඩමළුව මිතුදමින් තුරුමඩුළු අස්සේ තෙමි තෙමි ඇවිද ගිය සිප් සතර වැස්සේ කෙළි දොළද නැන කුණද සිව් වසක තිස්සේ වැදු බිමට ගොඩ වදිමි කලකටම පස්සේ රඟ මඬල කෙළි මඬල දෙසුම් හල් අතරේ යෞවනයේ සොඳුරුතම මතක පිටු පෙරළී සැනසෙන්න නෑවෙන්න නව ලොවක මිහිරේ සරසවිය වසන්තය ඔබ නමින් නැරඹේ. මේ විදියට තමයි එදා අපේ බැච් ෆොටෝ ඩේ එක තිබුණේ. හිතා ගන්නවත් බැරි විදියට අවුරුදු හතරකුත් ගිහිල්ලා. කාලේ යන්නේ ඉක්මන නේද? ඔන්න ඉතින් මං අලුත් තව වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම ඔයාලා බලන්න ආයෙ එන්නම්. එතකන් පරිස්සමෙන් සතුටින් ආදරෙන් ඉන්න. සරණයි.